महेश मूवी यूट्यूब चैनल वाला गोडक आदरी पिगाना इति अद मूवी क्लिप मैं हितना ओया गोडक बेदगा मम गोडक उत्साह मम मुनाहारी स्किन केयर प्रोडक्ट्स गनकीयनवाना मुनाहारी स्किन केयर रूटीन्स गनकीयनवाना ये प्रोडक्ट्स गोडक वेलावट स्वाभाविक देवाल वाला धनवाद करना मैं गोडक उत्साह एवागेम स्किन केयर रूटीन अभी हमोटम करगा पुलवांग विधि देव ओयाला शेयर करना मैं गोडक उत्साह स्किन केयर प्रोडक्ट्स पावचिकर नोहमद अपे साम विशेष अपे मे मूड तीन हम परसंकर मैं अद्वाले शेयर करगा हेतु अतम ओया मे देवा दंडवा मे दंड देवा लेना पोड पैट्रिकली खरा हिता ये हिता नीके अपे हम गुडाक विलावट डैमेज अत्र मगे अति देवागे देवा विलाती है मग ये देवागे इसरा कथा कर इवागे पड़ी पड़ी मिस्टेक्स टिका करें इपा की तमाइ उन्द मे शेयर करे मंगना मम दमे की देवा ओणिम कनेक्ट करवां देवा कीला इति अभी बलमु मे देवा मुना कीला हरी अभी बलमु स्किन केयर प्रोडक्ट्स पावचिकरा अपे हाम विशेष मंद मेतन दिखिया मूने तीन हाम परिसंकर कोहमद कीला मूने तीन हाम परिसंकर पुलुहां हुद विद्या कीला हितनवा परिसंकर वेन्ने पिंपल्स एनवा कीने मूने तीन पिंपल्स एने के तम अपे मून परिसंकर तम अभी फेस वॉश का क्लेंस का स्क्रब का पैक का मासिक कोई वगे देवल पावचिकरानी अत्रम की अन्नोने मे स्किन केयर प्रोडक्ट्स अभी पावचिकराने अपे हम मेंटेन करगाने नत्व ए देवल हेमदाटम मनंगिताने मम दैम पावचिकरला तीन प्रोडक्ट्स बलु हम मम हितनम अत्रम मम गोडाक देवल ट्राई करला बलन्न आसाय हब मम गोडाक वेलावट मुलदी किवा वगेम ट्राई कराने स्वाभाविक देवल स्वाभाविक पेट बार प्रोडक्ट्स पावचिकरा थिंक मम तेरूंगा मंदा मे देवा समहरा पुलवा समहरा पुलवा इक प्रश्न मम मगे अद्धीम तम ऐ थिंक वाले शेयर करगा मम तेरूंगा मे स्किन केयर प्रोडक्ट्स वाली अपे मुने तीन हम मेन्टेन वेक तमा वेन्े क्या कुरला गुड़ा कविल तीन ये प्रोडक्ट्स पावचिकर पे उरला चुट कड़वे पुला नम तपि तेल कैम कैम नपि ऊष्णाधिक कैम का पिंपल्स तेनवाने नवत्ता नमार येम तम अवे आंग ये देवा तीयन आईनीसा मंगिता प्रोडक्ट्स वलिंग कराने अपे स्किन मेन्टेन करना कीने देता इति ओयाट गेदरदी ओयागे हम मे मून तीन हम परिसंकर पुलवांग अभी पावचिकर तुआय तुआय गोडा कवधान्य दिखेल मंगितनवा इति अनिवार्यम ओयाट पुलवाना वेनम हेयर टवल लेकिन बॉडी टवल लेकिन फेस टवल लेक टवल तुनक तीयागन अतम गोडा कपे मूने तीन हम परिसंकर समहार कट्टी की अनुकूल अपो अपिट साली नह ओ वगे टवल तुनक इतर पावचिकर हेम हेम के इति ओया लगे क्या मैं समहार विटे तीन टवल तुनक साली नेन पुलवा इति एक टवल लेक पावचिकर एक मम की अन्त्साहकराने अभी हिता अभी अगर पावचिकर टवल लेक अपे उलवत्तीदना आपे मूणत्तीदना दैंग अभी अपे अंगे तीन हाम पीरसुदर अभी मुनाहारी बॉडी वॉश का सबांग इवागे देवल पावचिकर इति सबांग दैंग अभी हौदलाट अंगे अभी दॉडी वॉश का हौदलाट पास ए स्मेल अपे अंगे तीन थिंग हिता दंगेक मेहमे टवल के पीहिदा अनिवार्य वगे तीन लिक्विड टाइप देवल टवल लेकट उरागाना एवागेम तमा अपे मूने मित्रान्ने में अपे
ඇඟි තියෙන හමත් මරුණ සම ඉවත් වෙනවානේ ඒ මරුණ සමත් ටවල් එකේ රැඳෙනවා ඉතින් එතකොට කොණ්ඩේ ගත්තාම කොණ්ඩේ පිහදන එකෙන් ටවල් එකෙන් කොණ්ඩේ තියෙන තෙල් වර්ග එතකොට හිස්සුරි තියෙනවා ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම ටවල් එකට එනවා ඒ ඔක්කොමත් එක්ක අපි මූණ පිහදුවගින් පස්සේ අනිවාර්යයෙන්ම කොහොමත් අපේ මූණේ පිම්පල්ස් එනවා ඉතින් අනිත් එක ඔයා හිතන්නකෝ අපේ ඇඟට පාවිච්චි කරන ටවල් එක ඇඟේ හැම තැනටම පාවිච්චි කරනවා නේද අන්න ඒ නිසා තමයි මම කිව්වේ ෆේස් ටවල් එක්කුයි හෙයා ටවල් එක්කුයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි කියලා ඉතින් මම ඔප්ෂන් එකක් තමයි ඔයාලට කිව්වේ ඒක ඉතින් තම තමන්ගේ කැමැත්ත එක්ක ක්‍රියාත්මක කරන්න පුළුවන් දෙයක් ඉතින් අනිත් වැදගත්ම දේ තමයි අපේ මූණේ තියෙන හම ආරක්ෂා කරගන්න පුළුවන් අපේ මේ කොණ්ඩෙන්. කොණ්ඩේ අපි දන්නවා කොණ්ඩේ සමහර අයගේ හිස්සොරි තියෙනවානේ. ඉතින් ඒ වගේ හිස්සොරි තියෙන අනිත් එක ගොඩක් අයගේ කොණ්ඩේ ඔයිලි වෙන්න පුළුවන්. ඒ වගේ ඔයිල් වර්ග හිස්සොරි අපේ මූණට වැටෙන්න පුළුවන්. විශේෂයෙන්ම රෑට නිදා ගන්න යනකොට ඔයාගේ කොණ්ඩේ උඩට කරලා බැඳලා නිදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් ටයිට් විදිහට නෙමෙයි අර කොණ්ඩ කඩා ගන්න නැතුව කොහොම හරි එක්ක කොණ්ඩ කරල් දෙකක් ගොතලා එක්ක තනි කොණ්ඩයක් ගොතලා එහෙම නිදා ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි කියලා මම හිතනවා මොකද අපි කොණ්ඩේ කඩාගෙන නිදාගත්තයින් මම වෙන්නේ කොණ්ඩ හිස්සරි තියෙනවා නම් තෙල් තියෙනවා නම් අපි එක මිරියව් ඉන්නේ නේද නිදා ගන්න ගියාම නේද ඒක මේට හැරෙනවා එතකොට අනිවාර්යයෙන්ම කොණ්ඩේ අපේ මූණේ ඇවිල්ලා දැවටෙනවා ඒත් එක්කම කොණ්ඩේ තියෙන දූවිලි ඒ කියන්නේ අපි හැමදාම නාන්නේ නැහැ නේද දවසක් කරදර නාන්නේ මම දන්නේ සමහර කට්ටිය හැමදාම නානවා ඇති මොකද දවසක් කරදර දවසක් තමයි නාන්නේ ඉතින් එතකොට අපි දැන් එළියට ගිහිල්ලා එනවා දූවිලි වැදිලා තියෙනවා දාඩිය දානවා ඉතින් අපි නාලා ඉවර වෙලා ගෙදර හිටියත් එක එක වැඩ කරද්දී අනිවාර්යයෙන්ම දාඩිය දානවානේ මේ දේවල් කොණ්ඩෙට උරා ගන්නවා ඉතින් එහෙම වුණාම කොණ්ඩේ අපේ මූණට ඇවිල්ලා වැදුනහම දාඩිය දූවිලි හිස්සොරි තියනවා නම් ඒ දේවල් අපේ මූණේ ගෑවෙනවා. ඒකෙන් වෙන්නේ පිම්පල්ස් එන්න හේතු වෙනවා. ඒ නිසා තමයි මම ඔයාලට කිව්වේ කොණ්ඩේ උඩට කරලා කොහොම හරි මූණට වදින්න නැති වෙන්න කොණ්ඩේ කොණ්ඩ කරල් දෙකක් ඔතලා හරි තනි කොණ්ඩයක් හරි ඔතලා නිදා ගන්න පුළුවන් නම් ඔන්න ඔයාගේ හම ආරක්ෂා කරගන්න පුළුවන් තවත් ක්‍රමයක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමා අපි මේ පාවිච්චි කරන කොට්ට උරය. ඇත්තටම කොට්ට උරය දවස් 3කට හරි දවස් 4කට හරි මාරු කරන්න ඕනේ අනිවාර්යෙන්. මොකද නැත්තම් අපි නිින්ද ගියාගෙන් පස්සේ මොකද වෙන්නේ? නිින්ද ගියාම කුණු කෙල බේරෙනවා නේද? අපේ මූණෙන් ඔයිල් වර්ග නිපදෙනා ස්වභාවිකවම සමහර වෙලාවට අපි කොට්ටෙ මෙහෙම මෙහෙම මූණෙම පීදනවා නේද? මන් දන්නේ මම නම් ඔය වගේ වැඩ කරනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම කොට්ට උරේ මාරු කරන්න ඕනේ කියන එක ගොඩාක් වැදගත් වෙනවා මම සමහර වෙලාවට දැන් මට නම් ඇත්තටම සමහර වෙලාවට කොට්ට උරේ මාරු කරන්න අමතක වෙනවා ඒ නිසා මම කරන්නේ කොට්ට දෙකක් තියාගෙන ඉන්නවා ඉතින් එතකොට දවස් 3ක් විතර එක කොට්ටයක් පාවිච්චි කරාට පස්සේ ඒ කොට්ටේ යටට දාලා යට තියෙන කොට්ටේ උඩට ගන්නවා නැත්තම් කරන්නේ දවස් 3ක් විතර කොට්ට උරේ උඩ දාලා තියෙන කොටස පාවිච්චි කරලා දවස් 3කට පස්සේ කොට්ටේ අනිත් පැත්ත දානවා. අන්න ඒ වගේ ටිප්ස් වලින් මම හිතනවා ඉතින් කොට්ටෝරයක් පොඩ්ඩක් සතියක් විතර පාවිච්චි කරන්න පුළුවන් කියලා. මම නම් ඒ වගේ දේවල් කරන්නේ. ඉතින් ඒ මම කරන ටිප්ස් ඇත්තටම මම හිතනවා ප්‍රයෝජනයක් වුණා කියලා. ඒ නිසා තමයි මේ විදිහට ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. ඉතින් ඔන්න ඔයාලටත් මේ ටිප්ස් ට්‍රයි කරලා බලන්න පුළුවන්. ඉතින් ඊළඟ වැදගත්ම දේ තමයි මෙන්න මේ වතුර බොනවා කියන එකනේ. වතුර බොනවා කියන එක අපේ ඇඟ ඇතුළත පිරිසිදු කරන්න පුළුවන් ඉදී ක්ලෙන්සර් එකක් වගේ. ඉතින් මේ වතුර ගොඩාක් දෙනෙක්ට බොන්න අමතක වෙනවා. නැත්තම් බොන්න ලොකුවට ඒ ගැන අවධානයක් යොමු කරන්නේ නැහැ. ඉතින් වතුර බොන්න හිතන ටිප්ස් කියන මූවි ක්ලිප් එකක් මම කරලා තියෙනවා. ඔන්න ඒ මූවි ක්ලිප් එකේ ලින්ක් එක මම මෙතන උඩින් දාන්නම්. ඔන්න එතකොට මේ මූවි ක්ලිප් එක බල්ලිවිල්ල ඔයාලට ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔන්න ඒ මූවි ක්ලිප් එකත් බලන්න පුළුවන්. ඒ මූවි ක්ලිප් එකේ කියලා තියෙන දේවලුත් හරිම පහසුයි. ඔයාලට ප්‍රැක්ටිකලි ඒ දේවල් කරන්න පුළුවන් විදිහේ දේවල් තමයි මම ඒ මූවි ක්ලිප් එකෙත් කියලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම වතුර බොන්න
වතුර බොන එක ඔයාගේ ඇඟට ගොඩාක් හොඳයි. ඔයාගේ ඇඟ ඇතුලේ තියෙන බැක්ටීරියා වර්ග ෆ්ලෂ් වෙලා යන්න ගොඩාක් උදව් වෙනවා. ඉතින් ඊළඟ දේ තමයි අපි ශරීර අභ්‍යන්තරයට ගන්න අපේ ආහාර නේද? ඉතින් ගොඩක් අර වෙජිටබල් ඔයිල්ස් වර්ග ගන්නවට වඩා ගොඩාක් හොඳයි එළවලු වර්ග ඔයාගේ ආහාර වලට එකතු කරගන්න එක. මොකද එළවලු වලින් ගොඩාක් කරනවා අපේ හැම ශක්තිමත් කරනවා. ඒ වගේම තමයි අපේ හැම වියලි ස්වභාවයට ලක් කරන්නේ නැහැ. එළවලු ගොඩාක් උදව් වෙනවා අපේ හැම තෙතමනය රැක ගන්න. ඉතින් හැම තෙතමනේ තියනවා කියන්නේ ඔයාගේ හැම රින්කල්ස් එන්නේ නැහැ. හැම ඩ්‍රයි වෙන්නේ නැහැ. ඒ නිසා එළවලු ඔයාගේ ආහාරයට එකතු කරගන්න මතක් කරලා. ඉතින් එළවලු ගන්න ගමන් පළතුරු අනිවාර්යයෙන්ම අපේ ආහාරයට එකතු කරගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් එළවලු පළතුරු ගනිද්දි ගොඩක් වෙලාවට රතු පාටට හුරු එළවලු පළතුරු එකතු කරගන්න. මොකද රතුපාට එළවලු පළතුරු වල ගොඩාක් වෙලාවට තියෙන්නේ බීටා කැරොටින් කියන සංගතකය. ඉතින් ඒ මගින් වෙන්නේ හිරු එළියෙන් අපේ හැම ආරක්ෂා කරන්න ගොඩාක් උදව් වෙනවා. ඒ නිසා ඔන්න ඔය ආහාර ගනිද්දි හිරු එළිය කිව්වම මට මතක් වුණේ සන්ස්ක්‍රීම් එකක් පාවිච්චි කරන එක කොච්චර වැදගත්ද කියලා. ඔන්න ඉස්සරහට එන මූවි ක්ලිප් එකකින් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අය සන්ස්ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ නැතුව අපේ හැම ස්වභාවිකවම කොයි විදිහටද එළවලු පළතුරු වලින් ආරක්ෂා කරගන්න පුළුවන් කියලා තමයි ඔන්න මම දැන් ඔයාලට කිව්වේ. ඒ නිසා ඔන්න රතු පාටට හුරු එළවලු පළතුරු ඔයාගේ ආහාරයට එකතු කරගන්න. ඉතින් ඊළඟට වැදගත්ම දේ තමයි මෙන්න මේ නිින්ද කියන දේනේ. නිින්ද කියන දේ ඇත්තටම හැම මනුස්සයෙකුටම වැදගත් වෙනවා. එයාගේ මනසට වගේම ශරීරය රිලැක්ස් වෙන්නේ නිින්දෙදි නේද? ඉතින් නිින්දෙදි අපේ ඇඟේ තියෙන කොලජන් හයලුරික් ඇසිඩ් නිෂ්පාදනය වෙනවා. ඒ වගේම තමයි නිින්දෙදි අපේ ඇඟේ තියෙන සෛල රීජෙනරේට් වෙනවා. ඉතින් මේකෙන් වෙන්නේ අපේ සෛල ආපහු හැදෙනවා කියන්නේ ඇත්තටම අපේ හැම ෆ්‍රෙෂ් ලුක් එකක් දැනෙනවා. ඒ වගේම තමයි කොලජන් නිෂ්පාදනය වෙනවා කියන්නේ ඔයාලා දන්නවා අනිවාර්යයෙන්ම අපේ හැම ග්ලෝ වෙනවා. ඉතින් මේ වගේ දේවල් අර ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ නැතුව අපේ ලයිෆ් ස්ටයිල් එකට එකතු කරගන්න පුළුවන් නම් මේ දේවල් හරිම පොඩි දේවල් නේද? ඔයාලා සමහර වෙලාවට දන්නවා. ඒ වුණාට අපි ප්‍රැක්ටිකලි මේ දේවල් කරලා බලන්න උත්සාහ කරන්නේ නැහැ නේද? ඉතින් නිින්ද කියන දේ අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒ නිින්ද මගිනුත් පුළුවන් ඔයාගේ හැම පැහැපත් කරන්න. ඉතින් ඔන්න අන්තිම ටිප් එක තමයි ඔයාලා ට්‍රයි කරලා බලන්න මෙන්න මේ සීතල වතුරෙන් මූණ හෝදනවා කියන දේ. ඉතින් අපි දන්නවා අර ඔයාලා අහලා තියෙනවා මමත් මූවි ක්ලිප් එකක් කරලා තියෙනවා පෝසස් වලට මොන වගේ විසඳුම්ද කියලා. ඉතින් මම ඒ මූවි ක්ලිප් එකේ ලින්ක් එක මෙතන උඩින් දාන්නම්. එතකොට ඔයාලට ඒකත් බලන්න පුළුවන් වන්න. ඉතින් අපි දන්නවා අයිස් කියුබ්ස් මූණේ ගෑවගෙන් පස්සෙත් මේ මූණේ තියෙන පෝසස් එහෙම වැහෙනවා කියලා නේ. ඉතින් ඔන්න මම කියනවට ඔයාලා නිකමට ට්‍රයි කරලා බලන්නකෝ. ඔයාලා රෑට නිදාගන්න කලින් අයිස් වතුරේ මූණ පොඩ්ඩක් හෝදන්න. හොඳලි වෙරලා ඔයා නිදාගෙන පහුවදා නැගිට්ටහම බලන්න ඔයාගේ මූණ හරිම ෆ්‍රෙෂ් ලුක් එකක් තියෙන්නේ. මේ අර අයිස් වතුරෙන් මූණ හෝදනවා කියන එක අයිස් කියුබ්ස් ගානවා කියන එක හැම රැලි වැටෙන ස්වභාවය අවම කරන්න ගොඩාක් උදව් වෙන දෙයක්. ඉතින් මේ අපි දන්නවා දැන් අපි හිතමු ඔයා ගොඩක් මේකප් කරන කෙනෙක් කියලා. ඔයා මේකප් කරලා වැඩට යන්නේ ඒ වගේ කියලා හිතමුකෝ. අන්න ඒ වගේ මේකප් කරන්න කලින් ඔයාගේ මූණ අයිස් වතුරෙන් හෝදන එකෙන් ඔයාගේ මේකප් එක මූණේ ගොඩාක් වෙලා රඳව ගන්න පහසු වෙනවා. අන්න ඉතින් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ නැතුව ඔයාගේ හැම කොහොමද නිරෝගිමත් තියාගන්නේ කියලා. ඇත්තටම නිරෝගිමත් ඒ කියන්නේ ලස්සන කියන්නේ නිරෝගිමත්කම සහ පිරිසිදුකම නේද? ඉතින් ඔයාගේ හැම නිරෝගිමත් පිරිසිදුව තියාගන්න උදව් වෙන විදිහේ ඔයාගේ ජීවිතේට එකතු කරගන්න පුළුවන් හරිම ලේසි ටිප්ස් ටිකක් තමයි ඔන්න මම අද ඔයාලට ගෙනාවේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ දේවල් ට්‍රයි කරලා බලයි කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ට්‍රයි කරලා බලන්න මේ දේවල් මම ජීවිතේට එකතු කරගත්ත දේවල්. ඉතින්
මේ දේවල් try කරලා බලන්න මං හිතනවා ඇත්තටම මේ දේවල් share කරගන්න එක ගොඩාක් ඔයාලට උදව් වෙනවා ඇති කියලා ඔයාලා හිතන්නේ නැති දේවල් හිතන්න motivate වෙනවා ඇති කියලා හිතනවා ඉතින් ඇත්තටම මගේ channel එකේ මගේ team එක උනේත් ඒ දෙමයි ඔයාලව motivate කරන්න मोनाहरी क्लीनिंग करना मोनाहरी स्किन केयर प्रोडक्ट्स पाविच करना मोनाहरी लाइफ स्टाइल अदाल देना ये हम मूवी क्लिपी मट ओने ओने वाला मोटिवेट करना सह वाला अदहसा देना थिंग සමහර විට මේ දේවල් වලට අමතරව අනිවාර්යයෙන්ම ඔයාලා දන්න දේවලුත් තියෙනවානේ මම හැමදාම කියන දෙයක් තමයි අනිවාර්යයෙන්ම මම ඔයාලගිනුත් දේවල් ඉගෙන ගන්නවා ඉතින් අනිවාර්යෙන් ඔයාලා දන්න ටිප්ස් මේ මූවි ක්ලිප් එක යටින් ඔන්න කමෙන්ට් කරයි කියලා හිතනවා ඉතින් අනේ ඔන්න අද මේ කමෙන්ට් එක කියවන්න ඕනෙමයි මොකද මේ නංගා මට මේ කමෙන්ට් කරලා කියලා තියෙනවා අනේ අක්කි කොහොම හරි ආයේ කමෙන්ට් එක කියන්න කියලා එයා ගොඩක් කමෙන්ට් කරලා තියෙනවා මට කියවන්න බැරි වෙලා තියෙනවා ඒ නිසා ඔන්න මම අද තෝරගත්ත එක කමෙන්ට් එකක් BG තිලකරත්න මං හිතන්නේ මේ නංගි ඉතින් අම්මගේ හරි තාත්තගේ හරි නමින් වෙන්න තින්නේ මේ මැසේජ් එක කියවන්න मगे नाम संजाना मंगिताने या खाली मट कमेंट कर लिया आट आवड़ दा हतरकवागे वेन्ने अक्की ओयाट मम गोडा कादरे ओया मगे अक्की अनिवार्य थैंक यू नांगी कमेंट कराट उन्न मंग ओयागे कमेंट क्यूवा मंगितना ओयागे हितट गोडा सतु अति कियला इथिंग अभी था लसन मूवी क्लिपेमेंट हमेमु इतका हेमोम गोडा परिश्रमें इन्नी खेला मत करना मंगवा हेमोट गुडा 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 कादरी